ඔයගොල්ලන් කොච්චර හොඳලා බෝ කරත් බලන්නේ ඔයගොල්ලන් රිස්ට් එක හොඳ නැත්තම් ඔයගොල්ලන්ට බෝලේ කන්ට්‍රෝල් එක අඩු වෙනවා right පළවෙනි එක තමයි ඔයගොල්ලන් කරන්නේ මෙහෙම හිටියා right මේ මිදලා ඕම කරලා දැම්ම ඉස්සරහට ඔයාගේ පාට්නර්ට උනන් දාන්න පුළුවන් බිමට දාන්න පුළුවන් තරම් මේක කරනකොට මතක තියාගන්න මේ රිස්ට් එක මේ පුළුවන් තරම් උඩටම යන්න ඕන පල්ලෙහාටම යන්න ඕන සීම් එක පුළුවන් තරම් කෙලින් තියාගන්න බලන්න තියාගත්තා හරිම ලේසි හරිම ලේසි right Memang sama ya? Right, Anna. Sebagai hari demam, right. Mereka kerana apa? Paling ya, kita mau apa? Paha paha di mana? Ini pasti. Hari ini kita kerja agak ada. Make it very important. Make angle itu dua lah. Kone tema boleh field dan orang bola. Make angle itu dua. Kone tema boleh field dan orang. Make angle itu dua. Kone main orang bola ya. Mereka sama most my important thing. Kone tema angle itu dua lah. Gaya main orang bola. Terus sama boleh hari ini. Boleh hari kita sim make naik, berarti. Ini kita naik control, risk control itu apa mas? Mampalan nanti. Anna. Keli mas sim make keli ni anno. Good, very good. Hari yang dah. Naik, kerjakan. Ani petra ne boleh anno na. Mereka kini dah ada. Right, okay. Irang eka, dah boleh langgar deh. Kodiya inna, kodiya. Mata kerja agaknya dah meja kan? Emma dah mak kerana lor meja. Boleh. Ilang eka. Kena kekan dah. Ilang eka kena dekat dulu. Emma bini. Mereka dah emma. Mereka dah emma pas se. Boleh dah emma pas se. Mereka dah emma pas se. Puluhan tahun barang dah. Boleh. Pokoknya ke pas se lagi ke puluhan. Tak kira pas se. Mereka dah emma. Pas se. Mereka dah. Pokoknya mereka bolehkan video macam mana kerana. Right, keren pak. Entar puluhan tahun di sini kawan. Good, dah kata ni di Nepal ni ya. Anhat. Di sini kan hamad di sini keling ha. Keling, tamang ke betul boleh ni orang. Right, dek kan, dek ni kerana ni cek ni ada dulu na. Boleh puluhan tahun di sini keling ha. Amangke petra puluhan tahun agak dina balan boleh. Malla kata, ni malla kan ya? Papa kata dia agan risteng meteni ngalla kan ya? Meteni, meteni ngalla kan risteng me? Meteni ngalla kata, right? Meteni ngalla kan ya? Meke risteng kita raya use kerana ni, serad pas sana. Meke papa kata dia agan boleh. Amang boleh ke langgar agan apa? Meteran agan. Right, okay. Balamu kiri dengan kuda dahana pulang dikit beten. Baik bokan baik putah, baik cricket dahana nanti. Boleh bayar tu dahana. Mungkin mata badin kita bayar ni pak. Berapa ni? Tambah hai, ni boleh ni. Ko anda main mana bagi atar boleh. Killing in lah, killing in lah. Good.
ගලවන්න. දැන් අපි කතා කරානේ ඔයගොල්ලන්ට රිස්ට් එකක් ගැන. රිස්ට් එකක් ගැන. දැන් මේ රිස්ට් එක මතක තියාගන්න මම කියුව එක. රිස්ට් එක ලොක් කරගන්න. මේ බෝලේ නැත්තම් මොකක් කරන්න බෑ. රයිට්. හොඳයි, කමන්න නැහැ, කමන්න නැහැ. කන්ට්‍රෝල් ගන්න ලේසි නෑ මේ බෝලේ. ওই বোলিং দাল আর বোলিং দাল কোটা ওগুলা তেরে বেরে রাইট দা দা টিম মেগা বাদিনে বিদিরে তমাই বোলে হেটা মেটা যায় টিম মেগা কিয়ানে ওগুলান্ট মেম রিস্ট একেন বোলে হারালান্ন পুলুয়া ওগুলান্ট দামারে সেল ওগুলা নিগা পডি ఐడియా එකක් ගන්න මොකද වෙන්නේ කියලා පොලේ දැන් මම පොඩි හරි මම ඔක්කොම නවත්තන පොඩි එලා රයිට් දැන් මට ඔයගොල්ලෝ පොලේ අල්ලන විදිය බලන්න ඕන සුදා මේ ඉතල වීඩියෝ දැන් මෙයා පොලේ අල්ලන විදිය පේනවද රයිට් දැන් වහම ඕමනේ පොලේ අල්ල දැන් මම මෙයාගේ රිස්ට් එක වෙනස් කරනවා හරිද මේ අතේ මේ මසල් එකක් තියෙනනේ මේ මසල් එක හරිද මේක දැන් මේ ෆර්ම් රිස්ට් එකක් නෙමෙයි මම යාර දැන් ෆර්ම් රිස්ට් එකක් පොකුරක් මේ පැත්තට එන්න බලන්න මේකත් හරිද අපි කියනවා මේ රිස්ට් එක ලොක් කරන්න කියලා දැන් මෙයාගේ රිස්ට් එක මේ මෙහෙම මේ මේ විදිහට මේ රිස්ට් එක ලොක් වෙන්නේ නැහැ මේක ලොක් කරන්න නම් මේ මසල් එක බලන්න මොකද මේ මසල් එක අයිමත් පල්ලයට අයිමත් උඩට මේක එක පාට් එකක් වැපුතා ලේසි නෑ මේක සමාර කට්ටියට මේක අමාරුයි සමාර කට්ටියට පුළුවන් හැබැයි මේක පුරුදුනොත් මේක කරන්න පුළුවන් නම් මේක තමයි ගොඩක් පකිස්තාන් මෙහෙම කට්ටිය මාර අයියා ඒගොල්ලන්ගේ මම ඒක ඇක්කුවේ සමාර අයට බැරි සමාරට පුළුවන් ඒක මේක පුරුදු වෙන්න පුළුවන් නම් විශේෂයෙන්ම මැච් නැති කාලෙක ඕෆ් සීසන් එකක් අල්ලගෙන මම ඒක ඇක්කුවේ හැමදෙස්සෙම මම කිව්වේ ඔයගොල්ලන්ට පුළුවන් තරම් පල්ලෙහාට ගේන්න කියලා පල්ලෙහාට ගේනකොට ඔයගොල්ලන් දන්නේ නැතුව පල්ලෙහාට ගේනකොට මේක ලොක් හරිද මේක ලොක් කරනවා ඒකයි මම ඔයගොල්ලන්ට කියලා රිස්ට් එක කැමතිස්සම කරන්නේ මේක පුරුදුනොත් ගොඩ මේ මම ඒකයි ඔයගොල්ලන්ට කිව්වේ හැමදෙස්සෙම මේක කරන්න කියලා රයිට් දැන් බලන්න හැම එක්කෙනාම ගිහිල්ලා දැන් ආයමත් කිව්ව බලන්න රිස්ට් එක පොඩක් උඩට තියලා සීම් එක ඒකට කරන්න ඕන මේ මේක හැමදෙස්සෙම මෙහෙම ගෙලියනකොට බෝල පොඩ්ඩක් මේ සීම් එක පෙන්නන්න බස් කරන රන් අප් එකේ දැන් ඔයගොල්ලන් ගෙලියන්නේ පල්ලෙහාටනේ ට්‍රයි කරන්න පොඩ්ඩක් උඩට ගිහින් ඕකේ ට්‍රයි කරලා බලන්න